Hello, welcome back to my channel. අපි අද යනවා පොඩි ගමනක්. හරි අපි කොහෙද යන්නේ? ඒක අපි දැම්ම කියන්න වීඩියෝක මෙතට ගිහින් බලමු අපි කොහෙද යන්නේ කියලා. මෙන්න මෙතනදී අපිට පුංචි සිදුවීමක් වුණ අන්තිමට බලන්න වීඩියෝ එකේ ඒ ක්ලිප් එකක් දාලා ඇති. හරි අපි මේ යන තැනට ඇල්ල ටවුන් එකේ ඉඳන් පස්සර පාරේ ඇවිල්ලා ඊට පස්සේ පස්සර පාරේ ටිකක් ඉස්සරහට යනකොට අපිට හම්බෙනවා මෙන්න මේ වගේ බෝඩ් එකක් හම්බෙනවා. ඒ බෝඩ් එක පහු කරන් තවත් අපි ඉස්සරහට ඔයාලට යන්න පුළුවන් 9 නාච් වලට. ඒක ෂෝට් කට් එකක්. ඒ කියන්නේ මෙතන තියෙන ෂෝට් කට් එකක් විතරයි. තව ඉස්සරහ තව තැනක් තියෙනවා. බෝඩ් ගහලා තියෙනවා ඔයාලට හොයාගන්න පුළුවන් 9 නාච් යනවා නම්. හැබැයි අපි යන්නේ 9 නාච් නෙවෙයි. මෙන්න මේ හරියට 9 නාච් එකට යන්න පොඩි ෂෝට් කට් එකක් තියෙනවා. හරි අපි දැන් අපි යන තැනට ටිකක් ලං වෙලා ඉන්නේ. මෙතනින් තමයි මේ හැරෙන්න තියෙන්නේ. ඔව් මෙතන ප්‍රධාන පාරෙන් හැරෙන්න. දකුණට හැරෙන්න ඕන ටිකක් තව ඉස්සරහට ගිහිල්ලා. හොයාගන්න ලේසි පාර ගොඩ බෝඩ් ගහලා තියෙනවානේ. ඔයාලට මැප් එක දාගත්තා නම් ඇල්ල ටවුන් එකේ බහැලා අපි මේ යන තැනට ලොකේෂන් එකේම මැප් එකෙම බලාගෙන යන්න පුළුවන්. හරි දැන් අපි ගොඩක් ළඟ වෙලා ඉන්නේ. මෙතන තියෙනවා ෆ්ලවර් ගාඩන් රිසෝට් නේ? ඔව්නේ. ෆ්ලවර් ගාඩන් රිසෝට් හරි රෙස්ටුරන්ට් හරි රිසෝට් එකකුත් තියෙනවා. ඒකේ රූම්ස් තියෙනවා. රූම්ස් තියෙනවා. හරි මෙතන ලොකුවට බෝඩයක් ගහලා තියෙනවා අපි යන්නේ කොහෙද කියලා දැන් ඔයාලට හොයාගන්න පුළුවන්. දැන් ඔයාලා සමහරකට දන්නවත් ඇති අපි යන්නේ කොහෙටද කියලා. හොයාගන්නම බැරි වුණොත් මේ ලොකේෂන් එක දාගත්තත් මැප් එකේ ඔයාලට මෙතනටම එන්න පුළුවන්. අපි වීඩියෝ එකේ ඩිස්ක්‍රිප්ෂන් එකේ මේ ලොකේෂන් එකේ ලින්ක් එක දානවා. ඔයාලට පුළුවන් ඒකෙන් ක්ලික් කරලා වුණත් මෙතනට එන්න. දැන් තමයි අපි එන්ට්‍රන්ස් එකට ආවේ. මෙතන ලොකුවට බෝඩ්ස් ගහලා තියෙනවා ෆ්ලයින් රාවනා. ෆ්ලයින් රාවනා එකේ ලොකු බෝඩ් ගොඩක් තිබ්බනේ ඒකේ. ඔව් බෝඩ් ගොඩක් තිබ්බ උඩට යන්න තව කියන්නේ බෝඩ් ගහලා දෙන පාරේ ෂෝට් කට් එහෙමත් තියෙනවා. මෙතන තමයි එන්ට්‍රන්ස් එක තියෙන්නේ. ඊට පස්සේ ප්‍රධාන පාර නෙමෙයිනේ. මේ ටිකට මයිට් පාර. තමයි අපි ඒ අදාළ ලොකේෂන් එකට යන්න ඕනේ. ඔයාලට එනවා නම් මේක සර්ච් කරලා උනත් එන්න පුළුවන්. මීටර් කීයක් වගේ? මීටර් කිලෝමීටරයක් වගේ තියෙනවානේ. අන්න අර ඈතින් පේන්නේ අපි යන්න ඕනි තැන. එතන මිනිස්සු හිටියනේ. ඔය පේන්නේ ඔයාලා නිකන් චූඩියට නිකන් කන වගේ මිනිස්සු තමයි. හරි ඔයාලා ඒ පාරේ කෙලින්ම එද්දී 98 රිසෝට් එකට යන පාර තියෙනවා. එතකොට මෙතනින් තියෙනවා ඇඩම්ස් පීක් එකයි රාවණ පූල් ක්ලබ් එකට යන පාර. පහළ පාර තමයි පූල් ක්ලබ් එක නේ. ඊට පස්සේ අපි යන්න ඕනි උඩ පාරේ. උඩ පාරේ. ඔව්.
වාලට දැන් තේර නැති අපි යන්න යන්න ගොඩද කියලා බලු අපි ඉස්සරට ගිල්ලා කොහොමද ලොකේෂන් එක් කියලා ඔයාලට මේ ලස්සන්ට පේන්නේ රාවනා පූල් ක්ලබ් එක එතන මාර ලස්සනයි මොනාද ගොඩක් කට්ටි හිටියනේ අද ගොඩක් කට්ටි හිටිය අපිට යන්න ඕනේ ලස්සන පූල්ලක් හොතිනවා ස්ටරන්ටක් හොතිය ඇතරම මාරු ලස්සනයි ලොකේෂන් එක ඇතරම යන්න ඕන තරක් එක හැබ අපිට යන්න බැරි වුණා අද අපි වෙන දවසක ගිල්ලා Video වෙන එකක් බ්ලොග් එක ගේන්නම්. අරගන්න මේ තියන්නේ එතන ඔයාලට ආවොත් කරන්න පුළුවන් තවත් ඇක්ටිවිටීස් එකට මේකට කියන්නේ සිප්ලයින් එක මේක මීටර් 500ක් විතර දිගයි අඩි කොච්චරක් උසයිද නම් දන්නේ නැහැ නේ ඒක නම් දන්නේ වලපොඩ සර්ච් කරලා YouTube එකේ හරි Google එකේ ඒකත් ගොඩක් කට්ටිය try කරනවානේ එතනින් ඇත්තටම මේක යන්න ඕනේ දැන් අපි ඊළඟ පාර කොහොමද vlog එකකින් එක ගේන්නම් ඔයාලට මේ ලස්සන්ට ඇතින් පේන්නේ ඇල්ල රොක් මෙන්න මෙතනින් තමයි අපි යන අනිත් ලොකේෂන් එකට පඩිපෙළ පටන් ගන්නෙ හැබැයි අවාසනාවන්ත විදියට අපිට යන්න උන්නෑ වර්ෂාවකට ධාරානි පාත වර්ෂාවකින් අපිට බාධා එල්ල වුණා ඒ අතරේ සෙරප්පුවත් කැඩුනා ඒක නිසා අපිට පොඩි ඇත්තෙකුට යන්න බෑනේ ඒක නිසා අපි ආපහු පල්ලෙහාට ආව ටිකක් ඇවිල්ලා මග නැවතිලා හිටිය වැස්ස චුට්ටක් අඩු වෙනකම් ඊට පස්සේ අපි එන්න ලංවෙලා කියන ගෙවලට ලංවෙලා අපේ කට්ටිය පටන් ගත්තා ෆොටෝ ෂූට් එකක් කරන්න මේ ඔබ දකින්නේ ඒකේ දර්ශන මේ තියෙන අපේ අක්කගේ ඩාන්සක යක යන්න කන්රෙන්න්න වුණ පාර යන්න නැතිනොයි ඩාන්සකත දමගේ අත වන්නල පොඩ්ඩක් කර මියසික්කයක් වගේ විදම් එකට පොඩ්ඩක් මේ වෙලා ඒ අතර අපිට වීල්ලින් තම හොඳටම පාදවන නිකං කරටමික කොළම පාරක ගයාගේ විනාඩියෙන් නාඩියට වීල්ලක් කර බලන්නක විඩියගේ හැබැයි අර මේ ඇඩන් ස්පීක් එක උඩට ගයාට වඩා අපි එතන පොඩි ෆන්න එකක් ගත්තනේ ඇත්තර මේ ගැන වැස්සේ මේ ගැන චූට ඇත්ත දාගන වෙනකම් පොඩි ආදල්ලක ෆොටෝස් ටිකුත් ගන මවද මේ ඉන්න අපිට අත්තර මගදි හම්බෙච්ච අලුත් යාලෝ ටිකක් බලන්න කෑලගේ සෙල්ලන් ටික
හොන්න ඉතින් යාලගේ වැඩ කෑල්ටිකත් බලලා අපි ආයම එන්න පිටත් වුණා තාමත් හයියම වහින නිසා. ඉතිං අද යන්න බැරි වුණා ඔයාලට ලස්සන බ්ලොග් එකක් අරගෙන හිටියේ. හැබැයි උඩට ගියත් වැඩක් වෙන්නේ නැහැ මොකද මීදුම ගොඩක් ඒ නිසා. ලස්සනනේ. ඔන්නහොම ඉතින් ඒ ගමන ඉවර වුණා. හැබැයි සම්පූර්ණ ගමන නෙවෙයි. හැබැයි අපි ආයෙත් ඉක්මනට වැසනෙත් දවසේ ගිහිල්ලා ඔයාලට ලස්සන vlog එකක් අරන් එන්නම්. එතකන් එහෙනම් ගිහින් අපේ වැරදිච්ච ට්‍රිප් එක බලුවට thank you so much. ජය වේවා. පරිස්සමෙන් ඉන්න හැමෝම.